Hi everyone, good day to you all. Right, this is Ramesh De Silva. I'm data center professional. So, api me video series ekak focus karala thiyenne Sri Lankan ICT professionals ata etekama almost a beginners lata. And in this series api katha karanne episode by series ekak mehedi api maintain karanne internet data center kiyana concept ekak. ගැන අපි කතා කරන්නේ ප්‍රොෆෙෂන් එකේදී අපිට තියෙන දේවල් what is the internet data center එතකොට අපි මේක most of the request of data center demonstrations වලට අපිට හම් වෙන ගේ on request හිතර මේ knowledge එක share කරන්න ඕනේ කියලා ඒක තමයි මේ series එකේ ඇත්තටම purpose එක right අපි බලමු අපි මොනවද key outlines කතා කරන්න කියලා in this In this episode and in the episode series actually abhi katha karanawa in IDC what is IDC and IDC introduction ekak gana mokadda internet data center ekak kiyanne and what are the key areas physically data center ekak building eke overview ekak gana api katha karana ehttama godak important me IDC standards and certifications gana api me series ekedi katha karana and how we can be able to rack and stack server කොහොමද අපි physically data center එක host කරන්නේ right එතකොට මොනවද අපි කරන validator checks මොනවද කියලා and power infrastructure එක සහ කි standards එතකොට අපි දන්නවා cooling most important in data center එතකොට cooling infra එකක් අපි SIKIN standards ගැන අපි we are talking about the, in this video and how data center ka network ekak kohomada build vela tiyenne eke blueprints ekak blueprint ekak aragena api example katha karma me series ekedi ekath oganna godak important way IDC customer connectivity kohomada data center eke customer ge WAN network ekak saha LAN network ekak kohomada communicate karanne saha eka build karanne kohomada etakota stand structured cabling architecture ekak how we can be able to maintain structured cabling in data center And the physical security, most important thing. And what are the other features in data center? Monada bi support your systems in data use kan data center. So may series se kapi episode wise karanne apita atarama ekha ogolage time me katte ka manage karagan lesi bi gila api hitan nisa right okay then let's move to the first thing in this introduction right ab metin di katha karno IDC introduction ekak habai almost meka video ekak balana hama kenekma definitely you know about the data center kiyala mama hitenawa but man basic understanding ekak metin di denna try ekak denna right so IDC stand for internet data center so we can be able to talk widely what is internet data center කියන්නේ අපි දැන් data center කියන concept එකේ ඉඳලා මේ කතා කරගෙන යනවා so අපි මේක standard way එක ගත්තොත් ඔයගලන්ට මම මෙතන පොඩි statement එකක් දුන්නා තියෙනවා you can be able to read them but I'll explain අතරම මම අහුවොත් මේ ලංකාවේ ඉන්න ගොඩ දෙනෙක් ලොකු percentage එකක් internet use කරනවා I think ඔය internet use කරන හැමෝම data centers ගන්න නොදැන හිටියට ඇත්තටම ඒගොල්ලෝ data center service එකක් use කරනවා basically අපි ඕන කෙනෙක්ට email address එකක් තියෙනවා. ඉතින් මේ email address එකට අපි internet connection එකකින් තියෙන PC එකකින් laptop එකකින් mobile එකකින් අපි log වෙනවා ඇත්තටම URL එකක් Google ගිහිල්ලා හෝ Yahoo හරි search engine එකකින් අපි log වෙනවා අපේ email account එකට. ඒතරයි මේ email account එකට අපි log වුණාම මේ email account එකේ තියෙන අපේ email එක username password තියෙන server එක कोई हर तीन कंप्यूटर का क्वेन नॉन है नहीं सिंपली माइक इधर हमें कंप्यूटर का क्वेन नॉन है तो बोलता ये कंप्यूटर का मेरे लोग के कोई हर तरह का इंटरनेट कनेक्टिविटी का तीन तरह का दिए नो राइट बेसिकली तो बोलता आप लॉग वेन इधर हमें सर्वे का आप लॉग वेन ना किसी में बेला आवक मेरे का डाउन में नो So they can available when you have power, Qatar power, cooling, the physical security. How much they are? Me, I have. Hari ke tamu tien no ne me serve ke tamu. An nahi na, yani definitely. Ewaagi email address se ka tien na PC ek ke kela hi toh. The PC ek ya PC ke waagi emails load dilati tien wa. Ek waagi PC ek ne me tien ne ek tien ne.
මේ දෙක ලෝඩ් වෙලා තියෙන්නේ ඔයා ලොග් වෙන PC එකේ. ඒ PC එකේ හාඩ් ඩිස්ක් එකක් තියෙන්න ඕනේ. ස්ටෝරේජ් එකක් තියෙන්න ඕනේ. ඉතින් ඒ වගේ ඒ PC එක හොස්ට් කරලා තියෙන තැන. ඒක ඇත්තටම ෆිසිකලි තියලා තියෙන තැන තමයි අපිට සිම්ප්ලිම කියනවා ඩෙඩ් සෙන්ටර් එකක් කියලා කියන්න පුළුවන් වෙන්නේ. එතකොට and මම තව විදිහකින් ඉන්නවා ටෙක් එක්සැම්පල් කරොත් දැන් එතකොට ඇයි මේ ඩේටා සෙන්ටර්ස් තියෙන්නේ කියලා අපි ඒක යූසේජ් එකක් නේ ඔය ඊමේල් එකක් හොස්ට් කරලා තියෙනවා කියන්නේ. එතරවා පාවිච්චි කරන Facebook එක හදන්නේ ඒ වගේ ඩේටා සෙන්ටර් එක. මොකද Facebook එක අපිට අපි දන්නවා අපිට කනෙක්ටිටි ඉෂුස් ඇවිල්ලා මං හිතන්නේ ලොග් වෙන්න බැරුව ගියා ඒක ඒගොල්ලන්ගේ BGP issue එකක් අන්න ඒවා අපි ඒව ගැන පස්සේ කතා කරනවා. Facebook YouTube අපි බලන හැම දෙයක්ම තියෙන ඩේටා සෙන්ටර් එක. එතකොට දැන් ඇයි කම්පැනි එකකට ඩේටා සෙන්ටර් එකක් ඒගොල්ලෝ මැනේජ් කරගන්න ඕනේ ඇත්තටම ඒගොල්ලන්ගේ තියෙන සිස්ටම්ස් වල රිලයබිලිටි එක අවේලබිලිටි එක තියාගන්න ඕනේ නිසා. එතකොට ඇයි අපි මේ ඩේටා සෙන්ටර් කියලා සහ වෙනම බිල්ඩ් කරලා තියෙන අවස්ථාවත් අපි දකින්නෝ දැන් Google ඩේටා සෙන්ටර් එකක් Facebook ඩේටා සෙන්ටර් එකක් තියෙනවා වගේම corporate customers අට වෙනම ඩේටා සෙන්ටර්ස් බිල්ඩ් කරලා තියෙනවා. රයිට්? අපි as an example ගත්තොත් in South Asia වල ශ්‍රී ලංකා ගත්තොත් ශ්‍රී ලංකා වලත් ඇතරම ස්ටෑන්ඩඩ් ලෙවල් අප් ටු ලෙවල් අප් ටු ලෙවල් මාකට් බිල්ඩ් කරපු මේන් ඩේටා සෙන්ටර් දෙකක්ම ශ්‍රී ලංකාවේ තියෙනවා. රයිට්? රයිට්. එතකොට ඩේටා සෙන්ටර් එකකට මම තවත් උදාහරණයක් කිව්වොත් කොච්චර මේක අවේලබල් වෙන්න ඕනද කියන එක. As an example අපි හැමෝටම බෑන්ක් account එකක් තියෙනවා ගොඩක් වෙලට අපි බෑන්ක් එකට ගිහිල්ලා ඉස්සර නම් දැන් නම් mobile apps use කරන්න ඉස්සර නම් අපි බෑන්ක් book එක passbook එක ගිහිල්ලා account එකට දෙනවා මේක update කරන්න. මේක update කරන process එකේදී එයා මොකක් හෝ system එකකට log වෙලා අපේ book එක දීලා update කරලා දෙනවා. ඉතින් ඇත්තටම අපේ බෑන්ක් එකේ අපි අවුරුදු 10ක් 15ක් 20ක් වෙන්න පුළුවන් අපේ 100ක් account details පවා ඔක්කොම ටිකේ තියෙනවා. එතකොට මේක availability එක අවුරුදු ගාණක් තියෙනවා. දැන් අපි හිතමු somehow මේ බෑන්ක් එකේට කරන්ට් එක ගියා. ඒතර කරන්ට් එක ගියාම මේ machines shut down වෙනවා. එතන on location තියෙන machine. අපි හිතමු කොහෙම right? එතකොට shut down වෙනවා. එතකොට අපිට අපේ data loss වෙනවාද? right? අපි හිතමු worst case scenario මේ බෑන්ක් එක මොකක් හරි වෙලා blast වෙනවා. blast වුන වෙලාවක computer ඔක්කොම ටික destroy වෙලා යනවා. ඒ වගේ වෙලාවක අපේ බැංක එකේ තිබ්බ ඩේටා වලට මොකද වෙන්නේ? ඉතින් එතනදිත් මම කියන්න ඕනේ සිම්ප්ලි මේ බැංක එකේ වර්කර්ස්ලා ඇසිස්ටන්ට්ලා අපේ පාස්බුක් එක අප්ඩේට් කරන්ඩ ලොග් වෙන්නේ ඇත්තටම not on the system at the location but in remote location. ඒ කියන්නේ ඒගොල්ලෝ බැංක එකේ බැංක් බ්‍රාන්ච් එක තියෙන්නේ ගම්පහ නම් කලම්බෝ නම් එතන ඉඳලා ඒගොල්ලෝ කනෙක්ටිවිටි එකක් හදාගෙන තියෙනවා ඩේටා සෙන්ටර් එකට. මේ ඩේටා සෙන්ටර් එකට තමයි මේගොල්ලෝ ලොග් වෙලා ඩේටා සෙන්ටර් එකේ තියෙන සර්වර් එකේ තමයි මේගොල්ලන්ගේ සිස්ටම් එක රන් වෙන්නේ. රයිට්? එතකොට එයාගේ බැංක් එක බ්ලාස්ට් වුණා කියලා ඩේටා සෙන්ටර් එකට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එතකොට යම් කෙනෙකුට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් ඩේටා සෙන්ටර් එකක් බ්ලාස්ට් වෙන්න පුළුවන් නේද කියලා. ඔව් ඩේටා සෙන්ටර් එකක් බ්ලාස්ට් වෙන්න පුළුවන්. නමුත් ඩේටා සෙන්ටර් එකක් ගත්තම සිම්ප්ලි අපි කතා කරමු ඩේටා සෙන්ටර් එක මේන් සයිට් එකක් එහෙම නැත්නම් සහ DR disaster record site කියන දෙකක් මේන්ටේන් වෙනවා. එතකොට ඊට අමතරව ඩේටා සෙන්ටර් එකේ ෆිසිකල් තියෙන දේවල් අපිට cloud data centers වල අප්ඩේට් කරන්න පුළුවන්. ඒ ගැන අපි කතා කරනවා දැන් මේක කලබල වෙන්න එපා. I'll explain you it later. right? එතකොට ඒකත් මම කිව්වේ බැංක් එකේ තියෙන blast වුණාට අපිට ප්‍රශ්නයක් නැහැ. ඔන්න ඒ වගේ data available data center එකකට අපි දාන සර්වර් එකක් අපි ගත්තොත් ඒක power on කරොත් ඒක අවුරුදු 10ක් අවුරුදු 15ක් අවුරුදු 20ක් අවුරුදු 50ක් වුණත් same as it is ඒක run වෙනවා. එයාගේ සර්විස් motherboards ඔක්කොම maintenance එන්න පුළුවන්. නමුත් එයා run වෙනවා. එයාට down time එකක් එන්නේ නැහැ. ඒක තමයි data center එක තියෙන guarantee එක. ඉතින් data center එක ඒ guarantee එක build කරන certificate standards ගැන අපි later on මේ series එකේදීම කතා කරනවා. right? එතකොට මම මේ ඔයාලට පෙන්නන ස්ලයිඩ් එකේ තියෙන view එක ගත්තොත් mainly මම 1 2 3 කියලා items තුනක් දාලා තිනවා. data centers ගත්තපුවම අපිට mainly data center service එක mainly ඔන්න ඔය category තුනට divide කරලා පෙන්නන්න පුළුවන්. ඉතින් first of all තමයි co-location. co-location means corporate customer location. ඉතින් මම කිව්වා වගේ අර ඉස්සෙල්ල මම ගත්ත example එකේ bank එක මේ bank එක ගත්තාම එයාගේ තියෙන what I call service එකේ ආරම්භ තියෙන data center එකක
අපි හිතමු මේ බැංකුවේ account system එක නේද customer ලාගේ details තියෙන system එක run වෙන්නේ අපි හිතමු HP DL 360 server එක කියලා අපි හිතමුකෝ නේද ඔය server එක ඒගොල්ලෝ ගෙනහිල්ලා data center එකක් ඇතුලේ data center එක අපි hall එකක් කියලා වගේ හිතමුකෝ නේද මේ hall එක ඇතුලේ තියෙන racks වල ඒ rack එක යාගේ server එක physically locate කරලා තියෙනවා लोकेशन right එතකොට එයාගේ සර්වර් එකේ මේන්ටෙනන්ස් එකක් වුණාම hard disk fail එකක් වුණාම එයාට පුළුවන් එයා ඉන්නේ ගම්පහනම් එයා ඉන්නේ data center එකේ තියෙන කොළඹ නම් එයාට කලම්බු ඇවිල්ලා ඒ hard disk එක මාරු කරලා යන්න පුළුවන් right එතකොට ඒකේ අයියා මේක data center එක host කරලා තියෙන්නේ මම ඉස්සෙල්ලා කිව්ව හේතු නිසා එයාගේ bank එක blast වෙන්න පුළුවන් bank එකේ power යන්න පුළුවන් එතකොට bank එකේ තියෙන hard disk crash වෙන්න පුළුවන් නමුත් මෙයා මේක සර්වර් එකට දාලා තියෙන්නේ ඒ ඒ fail එක නැති කරගන්න එතකොට අපිට කතා කරන්න පුළුවන් සර්වර් එක hard disk fail වුණා මේක රේට් කොහොමද config කරලා තියෙන්නේ වගේ දේවල් අපි පස්සේ කතා කරමු ඔක්කොම දැන් පරණ ගන්න බෑ right එතකොට අන්න එකට අපි ක corporate customer location ඊට අමතරව අපි ගොඩක් අය යූස් කරන දැන්ට දෙයක් තමයි මේ cloud කියන එක cloud කියන concept එක ඉතින් cloud කියන්නේ ඇත්තටම data center එකක් තමයි හැබැයි මේ data center එක දැන් අපි ගත්ත corporate customer data center එක අපි within Sri Lanka නම් තියෙන්නේ අපේ cloud එක within Sri Lankaම data center එක තියෙන්නත් පුළුවන් එහෙම නැත්නම් world wide India Australia America Japan හරි China හරි ඕන තැනක තියෙන්න පුළුවන් එතකොට cloud කියලා කියපුවහම දැන් මේක cloud කියලා කියපුවා මේක cloud කියලා ඇත්තටම කියන්නේ මේක තියෙන location එක අපිට visible නැහැ but it's available it's available දැන් අපි ගත්තොත් අපේ Google අපේ email එක cloud එකක තියෙන්නේ ඒක ඔයගොල්ලෝ දැන්ට choose කරනකොට මයික් දැන් අපි දන්නවා drives තියෙනවා නේද දැන් Google ගත්තොත් Google Drive එක තියෙනවා නේද අපේ documents videos photos වගේ අපි ඒකේ දාලා තියෙනවා එතකොට what I call Microsoft ලගේ OneDrive තියෙනවා එතකොට Apple ලගේත් ඒ වගේ තියෙනවා නේද Apple storage තියෙනවා දැන් මේව ඇත්තටම clouds right එතකොට අපිට මේක තියෙන්නේ කොහෙද කියලා visible නෑ නමුත් Google data center එක America වල තියෙන එකේ තියෙනවා අපේ data එක එයාගේ නෝර්දර්න් කැලිෆෝනියා වල තියෙන එකෙත් තියෙනවා ඉන්දියා ඩේටා සෙන්ටර් එකෙත් අපේ ඩේටාස් තියෙන්න පුළුවන් නේද රිඩන්ඩන්සි විදිහට ඒගොල්ලෝ මේන්ටේන් කරනවා අපේ අවේලබිලිටි අපේ අවේලබිලිටි එක දෙනවා අපේ ඩේටා වලට ඒතර ක්ලවුඩ් කියලා සිම්ප්ලි මම කිව්වොත් ෆිසිකල් ලොකේෂන් එක අපිට පේන්නේ නැහැ මේක කොහෙද තියෙන්නේ කියලා සම්හව් ඉට්ස් අවේලබල් කොහරි අවේලබල් ඒක පබ්ලිකලි අපිට ඇක්සස් කරන්න පුළුවන් තැනක තියෙනවා රයිට් එතකොට දැන් මේ අපි මම කිව්ව බෑන්ක් එක එයාගේ මේ डिटेल सिस्टम में का कस्टमर डिटेल सिस्टम में की इंप्लीमेंट कर लेती है ना पुलवांग गूगल क्लाउड देखे ये तो कुछ एक फिजिकली ये आगे सर्वे का कितना नहीं राइट ये कुछ फिजिकली सर्वे का नहीं ये क्लाउड देखे दा तीन सर्वर्स वालिंग कॉमन सर्वर्स वालिंग यार देंगे अभी दो ते एक सर्वे का गातोत अभी क्या ना कथा करूं मैं किधी सर्वर्स के कंप्यूटर वर्चुअल फिजिकल मशीन ने का सर्वे का सर्वे काम वर्चुअली बिल कर वर्चुअल मशीन वर्चुअल मशीन आप पर्चेस मिचर वीसीपीयू गाना मिचर रैम होने मिचर हार्ड डिस्क स्टोरेज होने नीक्स मिचर आकोने नेटवर्क इंटरफेस कार्ड मिचर अभी वर्चुअली आप रिक्वेस्ट कर ला रहा ඒකේ OS එකක් අපි දාලා ඒ ඇප්ලිකේෂන් ටික ඒකේ දාලා තියෙනවා ඔන්න cloud. ඒක ඕක තමයි co-location සහ cloud කියන එක base mainly අපිට ඔන්න වෙන් වෙන tag right. එතකොට ඊට පස්සේ අපිට යන්න පුළුවන් මේ hybrid කියන concept එකට. right hybrid කියන concept එක ගත්තාම මේකදී අපි කියන්නේ dual. ඒත් අපි අර කිව්ව bank එක කියන customer ට physical server එකකුත් තියෙනවා. ඒ server එකේ backup server එක යාට cloud එකක maintain කරනවා. ඒක
cloud කියපුවා අපි දන්නවා Google cloud Oracle cloud එතකොට Microsoft ලගේ Azure cloud ඒ වගේම Amazon ලගේ AWS වගේ cloud services ඒගොල්ලන්ට use කරන්න පුළුවන්කම තියෙනවා right ඉතින් මේ video series එකේ අපි first video එක first explanation එක data center introduction කියන එක හරිම basic introduction එකක් දුන්නා සහ මේ ස්ලයිඩ් එකේ තියෙන විදිහට ඔයාලට පේනවා මේ ඩේටා සෙන්ටර් එක තියෙන්නේ මොනවාද එයාගේ කූලින් මේන්ටේන් වෙන්න ඕනේ එයාගේ සර්වර්ස් මේන්ටේන් වෙන්න ඕනේ ඊට අමතරව එයාගේ ස්ටෝරේජස් එතකොට නෙට්වර්ක් එකක් තියෙන්න ඕනේ නේද ටෙක්නිකල් ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එකක් තියෙන්න ඕනේ සහ මේ ඔක්කොම දේවල් ටික මොනිටර් කරගන්න මොනිටරින් සිස්ටම් එකකුත් මේකේ තියෙන්න ඕනේ so that's all next epic එකේදී අපි කතා කරමු අපි මේ ඩේටා සෙන්ටර් එක තියෙන key areas මොනවාද ඒවල purpose එක So thank you all. Thank you for joining this video. Api tiyena prashna ogolanta puluwan apita kiyanna apita puluwan ewara support karanna. So see you on next video. Okay.